අගෝස්තු 11 වෙනිදා ඉදිරියේ පැවැත්වෙන ජනාධිපති මැතිවරණයට අවදාකවත් දේශපාලන ශාස්ත්‍රයේ නොඑළෙනු ඒ වගේම රටට ආදරය කරන අපේක්ෂකයෙක් අපි ඉදිරිපත් කරන්න සූදානම්. මේ රටට ඕන ගෝඨාභය රාජපක්ෂෝද? නෑ. මේ රටට ඕන රට දිනවන්න පුළුවන් වැඩපිළිවෙලක් සහිත ආණ්ඩුවක්. ඒ ආණ්ඩුවට නායකත්වය දෙන්න පුළුවන් හොඳ මිනිස්සු ටික. ඒක තමයි ඉල්ලන්නේ. ඒක කියන්න තේරෙන්නේ නැති නිසා මහජනයා ඒක කියනවා එක එක නම් වලින්. ඒකට මෙයා හොඳයි, අරයා හොඳයි, ඒ හොඳයි, බී හොඳයි, මේ හොඳයි කියලා. හැබැයි මහජනයා ඉල්ලන්නේ ඒක නෙමෙයි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විදිහට අපි කල්පනා කරන්නේ ඒ එන ජනාධිපති අපේක්ෂකයා පොදු අපේක්ෂකෙක් නෙවෙයි. ඔහු ජාතික අපේක්ෂකයෙක්. ඔහුට නිදහසේ මේ රටේ සියලු බලවේගات එක්ක වැඩ කරන්න අයිතිවාසිකමක් තියෙනවා. එහෙම නැතුව ඔහුත් එක හඳවුරක නැත්තම් එක පක්ෂයක නියෝජිතෙක් බවට පත් වෙනවා නම් මේ ඊළඟ ජනාධිපතිවරණ ඉතාම අමාරු සාගත ප්‍රතිවරණයක් බවට පත් වෙනවා. සමහර බඩගෝස්තරාදී දේශපාලඥයන් දූපනා වෙලා තිනවා මේ කඳවුර දෙකට බෙදා ගැනීම සඳහා අවශ්‍ය කරන කටයුතු ටික කරන්න. තවාරෙක් කිව්වා වන් මෑන් ෂෝ ඕන නැහැ, ෆැමිලි ෂෝ ඕන නැහැ කියලා. දැන් වන් මෑන් ෂෝ එකක් රට අවශ්‍යයි. නෝ මෑන් ෂෝ එකක් තිබුණේ පහුගිය දවස්වල. ඒ නිසා මේ රට ඉස්සරහට ගෙන යන්නේ ෂෝ එක අවශ්‍යයි. බලයේ වෙනුවෙන් පෙනී ඉන්න, වරප්‍රසාද වෙනුවෙන් පෙනී ඉන්න තනි නායකයින්ට සමාජයක් වෙනස් කරන්න බැහැ කියන එක ඉතිහාසය අපර ඔප්පු කරලා තිනවා. නමුත් තවමත් අපේ රටේ එවැනි දේශපාලන ක්‍රියාවලියක් නැගෙන තමයි කටයුතු ක්‍රමෙන් තියෙන්නේ. ජාතික ජන බලවේගයේ ඉදිරි කටයුතු ඉස්සරහට ගෙන යාම සඳහා අපි රට පුරාම රැස්වීම මාලාවක්, සම්මතන මාලාවක්, ඒ වගේම බිම් මට්ටමේ කටයුතු රැසක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකේ ආරම්භක රැස්වීම හැටියට අපි බලාපොරොත්තු වෙනවා. ලබන අගෝස්තු මාසේ 18 වෙනිදා කොළඹ දෙවෙන්ත රැලියක් පවත්වන්න ජාතික ජන බලවේගය නියෝජනය කරමින්. ඕට්ටුවේ කණ්ඩායම කියන්නේ ඇමරිකාවට ඉඩම් දෙන්න යනවා, ඇමරිකාවේ එක්ක යුද ගනුදෙනු තියෙනවා, ඇමරිකාව එක්ක වෙනස් සම්බන්ධතාව තියෙනවා, ඇමරිකාවට රට පාවා දෙන්න යන ඔය කතාවනේ කියන්නේ. ඇමරිකාවේ ප්‍රධාන පුරවැසියෝ කීප දෙනෙක්නේ නායක වෙලා ඒක කිව්වේ. බැසිල් රාජපක්ෂ වෙන්න පුළුවන්, ගෝඨාභය රාජපක්ෂ වෙන්න පුළුවන්. ගෝඨාභය රාජපක්ෂ මැතුමා දැන් මේ පුරවැසිභාවය අපි එතුමා අයින් කරගත්තා කියලා. අවුරුද්දක් යනකම් ඇමරිකාවට වගකීමක් තියෙනවා එතුමා පුරවැසියෙක් හැටියට හිටපු නිසා ඇමරිකාව එක්ක කටයුතු කරදි. ඒතර ගෝඨාභය රාජපක්ෂ මොන හරි තැනකට ආවා කියලා මේ රටේ අවුරුද්දක් වැඩ කරන්න ඇමරිකාවට. ඒක තමයි ඇත්ත කතාව. ඒක තමයි ඇමරිකාවේ ක්‍රමවේද. එයාට පුළුවන් වෙයිද ශ්‍රී ලංකාව ගැන හිතලා වැඩ කරන්න. ඒ නිසා ඔය රෑ ඩැනියෙල් දවල් මිගේල් කතන්දරේනේ සම්පූර්ණ මේ රටේ යන්නේ පොහොට්ටු කරන්න ඔය රාජකාරියමනේ.